Rashi's Cookery. Hi කොහොමද? උනදත් ඔයාලා රශීස් කුකරි YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. මම අද හදන්නේ ඊටාමත්ම රසවත් බිත්තර රොටි එකක්. මේක තමයි බිත්තර රොටි හදන ලේසිම විදිය. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මම මුලින්ම හදන්න යන්නේ බිත්තර රොටි එකට දාගන්න අවශ්‍ය සම්බෝලය තමයි. ඒකට මම මේ විදියට බ්ලෙන්ඩර් කප් එක අරගෙන ඒකට වියලි මිරිස් කරල් කිහිපයක් එකතු කරනවා. ඒ වගේම මම මිරිස් කරල් දෙකකුත් දාගන්නවා. සුදු ලුණු බි කිහිපයකුත් එකතු කරගන්නවා. ඒ වගේම බීලුණු ගෙඩියකුත් මම මේකටම දාගන්නවා. ගම් මිරිස් තේ හැඳකුත් එකතු කරගන්නවා. ඒ වගේම ලුණු තේ හැඳි භාගයක්, පොල් තෙල් මේස හැඳකුත් මම මේකටම එකතු කරනවා. මේක වෙනස්ම විදියේ සම්බෝලයක්. ඔයත් මේක හදලා බලන්න. දැන් මම මේක හොඳින් ග්‍රයින්ඩ් කරගන්නවා. ඊට පස්සේ මම බිත්තර රොටියකට අවශ්‍ය බිත්තර ටික තමයි තියෙන්නේ. මම මේකට බිත්තර 3ක් අරගෙන ඒක හොඳින් විස්ක් කරගන්නවා. බිත්තර ටිකත් මම විස්ක් කරගෙන ඉවරයි. ඊට පස්සේ බිත්තර රොටියකට අවශ්‍ය මිශ්‍රණය තමයි හදා ගන්න ඕනේ. ඒකට මම පාන් පිටි ග්‍රෑම් 300ක් ගත්තා. ඒකට මම ලුණු තේ හැඳි භාගයකුත් එකතු කරනවා. තෙල් මේස හැඳකුත් මම එකතු කරනවා. මම ඒක අතින් මේ විදිහට ටිකක් මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ මේ පාන් පිටි ටිකට මම වතුර ටික එකතු කරමින් මට අවශ්‍ය පදම හදා ගන්න. මේක දියරමය මිශ්‍රණයක් විදිහට තමයි අපි හදාගන්නේ. මම තව වතුර ටිකක් එකතු කරනවා. යට හිටින්නේ නැති විදිහට තමයි අපි මේ මිශ්‍රණය හදා ගන්න ඕනේ. මෙන්න මේ වගේ පදමක් එනකම් ඔයා හොඳින් මේක මික්ස් කරගන්න. දැන් මම පාන් පිටි මිශ්‍රණයත් හදාගෙන ඉවරයි. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා හොඳින් තෙල් ටිකක් ගා ගන්නවා. තෙල් ටික රත් වෙද්දී මම මේ මිශ්‍රණය එකතු කරනවා. මිශ්‍රණය පෑන් එක පුරාම යන විදිහට ටිකක් කරකව ගන්න. ටිකක් රත් වෙගෙන ඉද්දි මම මේ විදිහට මම හදාගත්ත සම්බෝලය එකතු කරනවා. බිත්තර ටිකකුත් එකතු කරනවා. මේ විදිහට විනාඩියක් වගේ තියලා මම මේක හතර පැත්තෙන් නමා ගන්නවා. ඒ විදිහට බිත්තර රොටි සියල්ලම මම හදා ගන්නවා. දැන් මේ බිත්තර රොටි එක අනිත් පැත්ත දාගන්න. ඒකත් විනාඩියක් වගේ ලිපේ තියලා වෙන භාජනයකට දාගන්න. මේ තියන්නේ මම හදාගත්ත බිත්තර රොටි ටික. ඉතාමත්ම ලේසියෙන් ඔයාලට හවස තේ බොන වෙලාවට වගේම ඕන වෙලාවක හදලා කන්න පුළුවන් රසම රස කෑමක්. ඒ වගේම කඩේ බිත්තර රොටි වගේමයි මේක කිසිම වෙනසක් නැහැ රසයේ. ඔයාලට පේනවා ඇති. ඔයාලත් අනිවාර්යයෙන් මේක හදලා බලන්න. මේක ඉතාමත්ම ලේසියෙන් ඔයාලට හිතුන ගමන් ගෙදරදී හදාගෙන කන්න පුළුවන් ඉතාමත්ම රසවත් කෑමක්. ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ඔයාගේ යාළුවන්ටත් share කරන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ තවත් රසවත් රෙසිපි එකකින් හමු වෙමු.